Good morning. Good morning, good morning. ඔව්, good morning. අනේ අද නම් මට ලන්ච් එකට එන්න විදියක් නැහැ මේ මොකද මේ ඩොකියුමන්ට්ස් ගොඩ ගැහලා අද බොස් ඉතින් පොඩ්ඩක් පරක්කු වෙනවා කිව්වා. ඇවිල්ලා මේ ඔක්කොම බලනවා කියලා ආයෙ යන්න මට කමක් නෑ. අදට ඉතින් මේ ගොඩක් අද මට ලන්ච් එක ගන්න හැකියිද කියන්නත් කියන්න බැහැ. මොකද ඒ තරම් ඩොකියුමන්ට්ස්. හරි බයි. හෙලෝ. ඔව් කියන්න. මේ මං ඒ ඩොකියුමන්ට්ස් ටික නෙත්මිට දුන්නා ෆිල් කරන්න කියලා. ඔව් අද එනවා කිව්වනේ. අයිෂෝ අද ඇවිල්ලා නැද්ද නෙත්මි? ෂිට්. මේ ඔතන තනින්දු ඉන්නවද? මේ පොඩ්ඩක් දෙන්න ෆෝන් එක. හෙලෝ හෙලෝ. මේ අද නෙත්මි ඇවිල්ලා නැහැලු. දැන් බොස් ඇවිල්ලා බලනවා කිව්ව ඔක්කොම ඩොකියුමන්ට්ස් ටික. මම මේ ෆිල් කරන උදේ අද වේලාසනිනුත් ආවා මම. ඔව් 6:15ට මං ආවා. මේ පොඩ්ඩක් ෂේප් එකක් දාගන්න පුළුවන්ද? මේ පොඩ වෙන නැත්තම් මේ ඔයාට බැරි නම් පොඩ කාට හරි කියන්නකෝ චුට්ටක්. මොකද නැත්තම් බැනුම් අහන්න වෙනවා හොඳටම. ඔව් චුට්ටක් නේ බලන්න. මේ නෙත්මි ඇවිල්ලා නැහැනේ අනේ බලන්නකෝ මං ඊයේ සිංහලෙන් කිව්වා එන්න කියලා අද. ආ හරි හරි බලන්න.